Hello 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 friends, welcome back to නෑ sorry, hello friends, welcome back to another gameplay videos. Today's play the game name is Angel of the Stick 5 Zombie. Level 11. Play. හරි බං ඉතින්, හරි බං ඉතින් එළම බලයන්. එහෙනම් පස්සේ යමු. හොඳයි හරි හොඳයි. අද උන් ඉතින් කටහඬත් එක්ක ගෙනාවා වීඩියෝ එකක්. පළවෙනිට මං දැන් ඉංග්‍රීසියෙන් කියන්න ගන්නවා බැක්ග්‍රවුන්ඩ් එක වගේ සද්දේ මදි. කොහොම කඩපන් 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 කඩපන්. අම්මට සිරි හොඳ නාලි ටිකක් හමු. ඕ නෝ මේක මං දැන් ගොඩක් ඉස්සරහ ඉන්නේ හරිද? මං බලන්නම් මේක එපිසෝඩ් ගේන්නේ නැද්ද? ගොඩක් එපිසෝඩ්, ඒ කියන්නේ ඔක්කොම එපිසෝඩ් ගේන්නේ නෑ. ඔයාලා ඒ පුරුදු වෙන සමහර ඒවා තියෙනවා ගහ ගන්න ඕන. තනියෙන් පලයන් ඔබ. කඩපන් කඩපන් කඩපන්. මේ කඩන්න ඕන. පලයන් මටත් තියෙනවා පිහියක් හරිද? මං තාම ගත්තේ නෑ. හා පිහිය අරන් ඉන්න නෑ. අයියෝ බං මුන් කනවා මං ළඟ තුවක්කු ගොඩක් තියෙනවා. අර ඉස්සරහා නිකන් ඉන්නවලු මේ කෙනෙක් රොබෝ කෙනෙක් වගේ එකෙක් නිකන් රොබෝලා රොබෝ සතෙක් වගේ එකෙක් හරිද? අම්මලේ අයියෝ මොකද්ද අනේ වද දෙන්න එපා අයියෝ මැරෙයි වගේ දැම්ම අම්මෝ මැරුවා එයාව. කැඩුවා කැඩුවා මරන්න බෑනේ රොබෝලව කඩන්න බෑනේ. මුගේ අතකුත් කැඩුණා. ඊසි බ්‍රෝ හරිද? මේ ලෙවල් එක නම් පට්ට ඊසියක් තියෙන්නේ හරිද? හැබැයි විනාඩි 19ක් විතර තියෙන වීඩියෝ එක මාර දුකයි. ඕ නෝ ඒ ඒ මල්ලි මේ මා බුරුම ආහි දාන්න එපා හරිද? කවුද දන්නවද යකා ජීන් කියන්නේ? හොල්මන් ලෝකේ රජා හරිද? මේ මම ඔයාලා මං හිරේ අරන් යන්න හරිද? දැන් මං ගේම් වලට බය නෑ ගේම් බහන්න හරිද? ඒ කියන්නේ බය ගේම් තියෙනවනේ. ඒවට මං දැන් බය නෑ හරිද? පලයන් යන්න. ගොඩක් කාලෙකින් සවුන්ඩ්, ඒ කියන්නේ මාස 3කින් පස්සේ වගේ ලොකු වීඩියෝ එකකට සවුන්ඩ් එකක් දැම්මේ හරි සවුන්ඩ්. එහෙනම් මොකද්ද මං ඉතින් ඔය කියන සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබලා බලයන්කෝ. මේක මේ හැම වෙලාවම නිකන් බලාගෙන ඉන්නවා වීඩියෝ එක දිහා. සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබලා දාන්නේ. උතන ඉන්නවා නිකන් සබ්ස්ක්‍රයිබ් බටන් එකක් හරිද? මම මේකේ යකා මෑන් ගහන්නත් කලින් ඉගෙන ගන්න දන්නේ හරිද? ඇත්ත බොරු නෙමෙයි. යකා මෑන් ගහන්නත් කලින් මං දන්නවා. සොම්බිලා ටිකක් මරාගෙන යන්න. අපිට කෑවොත් අපිට ප්‍රතිවිෂ තියෙනවා හරිද? ඒ කමක් නෑ, ඒ ඕනේ. හරි. මේක යකා මෑන් අර කෝටි අයියෝ මේ එපිසෝඩ් එක ගහන්නත් කලින් ගහලා තියෙනවා. මම ගොඩක් ඉස්සරහ ඉන්නේ හරිද? මේ මං මේක ගහලා තියෙනවා බං. යකා මෑන් ගහන්නත් කලින් අපි මේ කිරි බොන කාලේ ගහන්නේ හරිද? මේ ගොඩක් කල් දැන් ඇවිල්ලා මේ ළඟ තියා අපි ගන්නේ. මං ඔයාලට කුබුම් එකෙත් වීඩියෝ එකක් එවන්නම්. කඩන්න පොඩි ඇති ගණන් ගන්න එපා. එහෙම තමයි යාන් වෙනවා ඩූන් වෙනවා. මං හිතාගෙන ඉන්නේ ව්ලොග් චැනල් එකක් කරන්න හරිද? ගේමින් චැනල් එකකුයි ව්ලොග් චැනල් එකකුයි. නෑ. ඒයි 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 ඒයි. තුවක්කු වලින් ඉන්නේ. තුවක්කු වලින් වැඩි තියෙන අතින් වැඩි කියන්නේ නෑ මං දැන්. අතෙන් ගහගන්න නෑ. අතෙන් ගැහුවොත් මදි හෙල්ප් මේක ඩැමේජ් එක. සද්ද ගණන් ගන්න එපා. හරිද? ගොඩක් කාලෙකින් යාළුවනේ. ඔන්න මං ටේටා වලින් දාන්නත් පුළුවන් වීඩියෝ ආයි. ඒ හින්දා කවුලක් නෑ හරි. හින්දා ආයි වීඩියෝ දාන්න පුළුවන් මට කලින් වගේ. අයියෝ බං මොකද්ද බං කරන්නේ? ඕ නෝ මැරුණා නේද? කුසි තියපන් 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 කාපන් කාපන් කාපන්. මූ මැරිලා. දන්නෙත් නෑ. මේ ගහ ගන්න යනවා. බං මොනවා කරන්නද බං? හොඳ උඩ පැනින්න. ඔන්න බලන්න අතෙන් ගහන ගේම හරිද? අතෙන් ගහන්න ඕන සුපිරියට. බෑ අතින් ගැහුවම ඩැමේජ් එක මදි හරිද? ඔන්න ඔන්න ඔහොම ගහලා තුමුද? ඕ නෝ මැරුණා නේද? පොඩ්ඩක් හිටපන් අතෙන් ගහන්න අම්මට හිල් කලින් අර පුපුරලක් දාම අරු. ඕ නෝ කොහොමද ඉසික් වෙලා ගියා. අනේ මැරුණා. එන්නේ අයියා අයියා ඇතුළට ඇතුළට යන් එන්නේ. අපි තුවක්කු ගමු, ගන් එක සාමාන්‍ය කෙනෙක් ගමු. ඕ මම මේ ලෙවල් එකේ තරු තුනම අරන් තියෙන්නේ. මට දැන් තියෙන ලෙවල් ලේසි ලෙවල් නෙමෙයි හරිද? ඉතින් ලෙවල් 19 ද කොහෙද? ඔව් 19 බලන්නකෝ මං පෙන්නන්න හරිද? ගණන් ගන්න එපා. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඔය සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබලා දාන්න. Angel of the Stick 5 Zombie game එක.. අපි ටිකක් මෙතනින් ස්ක්‍රීන්ෂොට් එකක් ගහගමු හරිද? බැක්ග්‍රවුන්ඩ් එකට දාන්න අපි යාළු චුට්ටක් දුවන්න නැතුව හිටපන්කෝ. යන් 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 දැන් යන්. මේක දිනන ලේසි හරිද? යන් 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 අපි යන්න ඕනේ මේ ඔක්කොම බලන්න. ගොඩක් කාලෙකින් වීඩියෝ දාන්නේ ආයි හරිද? මාසෙකින් වගේ ගානකින් හරිද? මාසයක් නෑ නෑ තාම සති 4ක් සති 3ක් විතර ඇති හරිද කාලේ. දැන් මුල් ගන්න එක මටත් වඩා ඩැමේජ් හරිද? ඌව ගන්න නෑ 9000ක් ගියා හරිද? 9000ක් ගියා ඌව ගන්න. අමාරු තත්ත්වෙ හින්දා චැනල් එකට. ඔයා මේ ලෙවල් කම්ප්ලීට් කරන්න මේ ඔකලේ හරිද? ඒ හින්දා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. හරි බං ඉතින් එන්න නෑ. හරිනේ අමාරු. කොදියක් කොහොමද නැවිල්ල? මුන්ට නවින්න තේරෙන්නේ නෑ. මං වගේ මේ දැක්කම හිටගෙන ඉන්නේ. මුන්ට නවින්න තේරෙන්නේ නෑ. අර අපි බේරගන්න ඉන්න අය ඉන්න හිරෙන් හිරවල් වලින් බේරගන්න. ආ හිටියා ඉතින් හිර එකකින් බේරගන්න අය ඉන්නවා හරිද? හිරවල් වල ඒ කියන්නේ කූඩු වල බේරගන්න අය ඉන්නවා. මිනිස්සුන් හිර කරලා ඉන්නවා. එතකොට ඒගොල්ලන් අපි කරන දේම කරනවා හරිද? අපි කිව්වත් උන් දුවනවා. අපි ගැහුවත් උන් ගහනවා. ඉතින් ඒකට අර කරන්න තියෙන්නේ ඒ ඌව ගත්තොත් අපිට තරුවක් හම්බ වෙනවා. අනිත් එක මේගොල්ලන් මැරුවම තරුවයි ඒගොල්ලන් සතත් අන්තිමට මොකද්ද දන්නේ මතක නෑ. ලෙවල් එක දුන්නත් තරුවයි. ලෙවල් එක දුන්නත් කොහොමත් තරුව දෙනවා. හිප්පන්ට ඉවර කරගන්න පුළුවන් වෙයි. මේක විතරයි ගහන්න ඇත්තේ. මේ ලෙවල් එක විතරයි ගහන්නේ. මේ ගොඩක් වෙලා තියෙනවා හරිද? ඊට වඩා වෙලා තියෙනවා පුළුවන් ලෙවල්. හරි ගහන්නේ මං මේ එන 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 දැන් තමයි ටිකක් නිදහස් වෙන්නේ හරිද? ගණන් ගන්න එපා මගේ මේ වීඩියෝ දෙක බලන්න. මේකේ මොකද ඒක මෝරලා හොලපිස්සු කෝටු කෝට සුපර් කිං තුවක්කු සටන. තුවක්කු සටන කියලා මේකෙන් නම දාන්න තිබ්බේ හරිද? අපේ රටේ ගේම් එක නම් තුවක්කු සටන කියලා මං දාන්නේ. මම ගේම් එක හැදුවා නම්. කොහොමද උඩ පැන්නේ? ඔන්න බලපන් යාළුවනේ මෙන්න මෙහෙම කළා. මෙන්න මෙහෙම කරාම විසික් වෙලා යනවා දැක්කනේ. මෙහෙම කරාම විසික් වෙලා යනවා. අපිට වෙලාවට කරන්න පුළුවන් ගේම් එක හරිද? අපි ගේම් මොනවද බං මේ ගේම්? ඊසි බ්‍රෝ මේ ගේම්. මොකද අනේ මෙච්චර දුර යන්නේ? අන්තිම මේක තියෙන්නේ අපිට. ඒකට ගියාට පස්සේ ඉවරයි ගේම් එක හරිද? තරු තුන ගන්න කොහොමද? අරන් තියෙන්නේ කොහොමද හරි මේ ලෙවල් එක හරි 11 ලෙවල් හරිද? ලෙවල් 18 අමාරුයි. ඒක ප්ලේ කරන්න අමාරුයි ප්ලේ කර එකත් හරිද? ඒක කොටස අයත් එක්ක. මේ ගේම් ඊසි බ්‍රෝ. මේ මොකද්ද මේ ගේම්? මීට වඩා හොඳ ගේම් අපි ගහලා තියෙනවා. අපි ඊට වඩා අමාරු ගේම් ගහලා තියෙන්නේ. මොකද්ද බං මේ ගේම් එක? අපි චුට්ටක් මෙතනට නටලා යන්. හරිද? නටලා යන්, නටලා යන්, නටලා යන්, නටලා යන්, නට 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 ට ට ට ටික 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 ටික. ඕකේ අපි ෆොටෝ කඩු. හොඳ උඩ ගියා කාසි. කාසි හම්බ වෙනවා දැක්කා. සමහර ඒවාට කාසි හම්බ වෙනවා, සමහර ඒවාට නෑ. ඒ නිසා මේකට කාසි හම්බුණා. ආ කාසි ඔක්කොට පත් වුණා. හරිද? වෙනදට හම්බෙන්නේ දෙකකට වගේ. යාළුවනේ ටීම් මැච් එක ඉවරයි. එක්කන අපි විනාඩි 8ක් යන 8ක් ගිහිල්ලා 8ක් ගිහිල්ලා තියෙන්නේ හරිද? මැච් එක ඉවරයි. කළා හරිද? ඉතින් ලෙවල් 19 තමයි අපිට තියෙන්නේ ඊළඟට. ඔන්න ලෙවල් 17 තරුවක් තුනක් ගත්තා. එහෙනම් ගොල්ලෝ අපි ගියා..